සුබ සන්ධ්‍යාවක්. ස්වාධින රූපවාහිනියේ සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් ඔබ හමු වන මම නිමේෂ චමත් සංකල්ප. මම මදුනිකා කරපුටුගලාදත් මුලින්ම අවධානය පුවත් සිරස්තල වෙත. අගමැති පත් කිරීම ව්‍යවස්ථානුකූලයි. ජනපති ජගත් මහලේකම්ට කියයි. දේශපාලනයේ කෙන නොසිතා සංවර්ධනයේ ඉදිරියටම ගෙන යන්න. ජනපතිගෙන් නිලධාරීන්ට උපදෙස්. පාර්ලිමේන්තුව කැඳවන දිනය තවම ගැසට් කර නැහැ. මන්ත්‍රීවරුන් අද පාර්ලිමේන්තු පැමිණි හේතුව. මේ අයගේ ඉල්ලීම උනේ පාර්ලිමේන්තුව යලි කැඳවන මෙන් කතානායකතුමාගෙන් ඉල්ලීමක් කරලා. සමාජ ජාල ප්‍රචාර අසත්‍යයි. ජවිපේ ස්ථිරවම ස්වාධීනයි. ආසියා පැසිෆික් කලාපේ මිලියන 486ක් බන්ධ පෝෂණයෙන්. ශ්‍රී ලංකාවේ නව අග්‍රාමාත්‍යවරයා පත් කර ඇත්තේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුකූලව තමා වෙත හිමි බලතල අනුව බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා එක්සත් ජාතීන්ගේ මහලේකම්වරයා වෙත දැනුම් දී තිබෙනවා. ඒ ඊයේ පස්වරුවේ ජනාධිපතිතුමා සහ එක්සත් ජාතීන්ගේ මහලේකම් අන්තෝනියෝ ගුටෙරෙස් මහතා අතර පැවති දුරකථන සංවාදයකදී ජනාධිපතිතුමා සහ එක්සත් ජාතීන්ගේ මහලේකම්වරයා අතර දුරකථන සංවාදයේ ඉතා මිත්‍රශීලී අන්දමින් පැවැත්වුණු අතර ශ්‍රී ලංකාව තුල මේවන විට මතුවැති දේශපාලනික තත්ත්වය පිළිබඳ ජනාධිපතිතුමා කරුණු පැහැදිලි කළා. එෙහිදී ජනාධිපතිතුමා සඳහන් කළේ සංහිඳියාව සහ ප්‍රතිසන්ධානයට අදාළ කටයුතු නව රජ යටතේ සාර්ථකව ඉදිරියට ක්‍රියාත්මක කරන බවයි. ප්‍රජාතන්ත්‍රවාදී ශක්තිමත් කිරීම වෙනුවෙන් සෑම මොහොතකම කැප වී සිටින බව ජනාධිපතිතුමා එක්සත් ජාතීන්ගේ මහලේකම්වරයා වෙත දැනුම් දුන්නා. ජනාධිපතිතුමා වැඩිදුරටත් පැවසුවේ නුදුරේදීම පාර්ලිමේන්තුව රැස්කිරීමෙන් අනතුරුව පවතින සැක සංකා පහව ගොස් ස්ථාවරත්වයක් ඇතිවනු ඇති බවයි. සෑම අවස්ථාවකම ප්‍රචණ්ඩත්වයෙන් තොරව කටයුතු කිරීම පිළිබඳව මෙහිදී සතුට පළ කළ මහලේකම්වරයා ශ්‍රී ලංකාව අඛණ්ඩව ප්‍රජාතන්ත්‍රවාදී සහ සංහිඳියා අරමුණු වෙනුවෙන් කැපවීම පිළිබඳවද සතුට පළ කළා. එක්සත් ජාතීන්ගේ මහලේකම්වරයා වැඩිදුරටත් සඳහන් කළේ ශ්‍රී ලංකා ජනාධිපතිතුමා ඉල්ලා සිටින ඕනෑම අවස්ථාවක අවශ්‍ය සහාය ලබා දීමට සූදානම් බවයි. රටේ වත්මන් දේශපාලන තත්ත්වය බහදාවක් කර නොගෙන සංවර්ධන වැඩපිළිවෙල නිසි පරිදි ඉදිරියට මෙහෙයවන ලෙස ජනාධිපතිතුමා නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා මෙම උපදෙස් ලබා දුන්නේ පොළොන්නරුව දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ පැවති දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු රැස්වීමේදී. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ තුල ග්‍රාම ශක්තිය ජනතා ව්‍යාපාරයේ ක්‍රියාත්මක වීමේ ප්‍රගතිය සහ ආපදා කළමනාකරණ ව්‍යාපෘතිවල ක්‍රියාකාරීත්වය පිළිබඳව අද පැවති පොළොන්නරුව දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටුවේදී අවධානය යොමු කෙරුණා. එෙහිදී පොළොන්නරුව නාගරික වෙළඳ සංකීර්ණයේ ඉදිකිරීමල ප්‍රගතියද සමාලෝචනයට ලක් කළා. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ අධ්‍යාපන, සෞඛ්‍ය, පානීය ජල සම්පාදන, මාර්ග සංවර්ධන, වාරිමාර්ග, ගොවිජන සේවා, කෘෂිකර්ම, පශු සම්පත් සංවර්ධන, වනජීවී ඉඩම් හා නිවාස ඇතුළු සියලු ක්ෂේත්‍රයන්හි සංවර්ධන කටයුතු සහ ඒවායේ ප්‍රගතිය මෙදී සාකච්ඡා කෙරුණා. අපි දැන් වනරෝපා ජාතික වැඩසටහනත් එක්ක පළ කෝටියක් සිටවීමේ වැඩසටහන දැන් ක්‍රියාත්මක කරලා තියෙන්නේ ඔක්තෝබර් මාසේ ඉඳලා. රජයේ ඉඩම් සහ සාමාන්‍ය මහජනයාත් එක්ක එකතු වෙලා කරන්න පළ දෙන්න පුළුවන්. මේක කරගෙන යන්න ඕනේ, ඉතාම අත්‍යවශ්‍ය දෙයක්. දැන් 2019 වර්ෂයේ අපි රජයේ නම් කරන්නේ පරිසර සංරක්ෂණ වර්ෂය කියලා. දැන් මේ දවස්වල රටේ තිබෙන දේශපාලන උණුසුම් සහගත තත්ත්වය ගැන ඒව ගැන වැඩි හොයන්න බලන්න නැතුව මේ දෙපාර්තමේන්තු ප්‍රධානීන් සහ කාර්ය මණ්ඩල දෙසැම්බර් 31 වෙනකොට කරන්න තියෙන වැඩ ටික කිරීම තමයි මම හිතන්නේ ඉතාමත් හොඳ. ඒ විදිහට පොළොන්නරුව දිස්ත්‍රික්කයේ මේ සංවර්ධන කටයුතු සහ මහජන සේවාවන් නිසි විදිහට ඉටු කරයි කියලා මම විශ්වාස කරනවා. අලිවන්දි ගෙවීමේදී ගොවින්ට අසාධාරණ සිදු වෙනවා. වී සඳහා වන්දි ගෙවන්නේ නැහැ. එතකොට අලි ඇවිල්ලා වීටි කාපුවාම අනිත් දේපොළවට වන්දි ගෙවෙනවා. නමුත් වී වලට ගෙවන්නේ නැහැ. නමුත් ගොවින්න අපේ කවුද ගෙවන්නේ නැද්ද? වනජීවි දෙපාර්තමේන්තුවෙන් ගෙවන්නේ නැහැ සර්. වනජීවි වී වලට ගෙවන්නේ නැද්ද? නැහැ සර්. ඒක ගෙවීමේ මේ ක්‍රමවේදයක් නැහැ අපට. මේ අහිංසක මිනිසුන්ගේ මේ හේන් වලටයි කුණු වලටයි බහැලා හුඟක් මේ කුඹුරු විනාශ කරනවා. ඉතින් ඔය ගැසට් එකට මේ වී ඇතුළත් කරන්න පුළුවන්නේ. අලි ඇවිල්ලා වගාව විනාශ කරපුවාම මේ ඒකේ තියෙන්නේ වන්දි ගෙවන ක්‍රමයක්. නැස වගාව නේ ගේ ඇතුළේ තියෙන වීටි විනාශ කරලා දෙන්න. තියෙන වීටික සර්. වීටි කෑවත් දෙන්න තියන්නේ ගේ ඇතුළේ තියෙන වීටි. ඒක වැරදි. ඒකේ චක්‍රලයකට දාන්න ඕනේ. ඒක අද DCC එකේ තීන්දුවක් විදිහට හදන්න මේ වනජීවි අමාත්‍යාංශයේ ඒක කැබිනට් තීන්දුවක් කරන්
ගොවීන්ගේ අස්වැනු විනාශ කිරීමේදී වන්දි ගෙවීමේ තියෙන අඩුපාඩු හදන්න චක්‍රලේකෙන් ඒ ඒ කීඩෑ උදරෙන් අක්කර කොච්චර විතර විනාශ වෙලා තියෙනවද කී මේ පහුගිය දවස්වල සර් අක්කර 39570ක් විනාශ වෙලා තියෙනවා ආ ඒකෙන් 100ට 100 හානි වෙලා තියෙන අක්කර ප්‍රමාණය සර් 4269ක් මේක ලවණ කැබිනට් එකට දාලා අපි විතර වී දෙන්න නොමිලේ දෙන්න විවිධම පොළොන්නරුව වැඩසටහන යටතේ මරදන් කඩවල හබරණ තිරික්කොණ්ඩියා මඩු මන්තිරු හතරක මාර්ගයේ ඉදිකිරීම හේතුවෙන් ඉඩම් අහිමි වූ පවුල් 25කට වන්දි ප්‍රදානයේද ජනාධිපතිතුමා අතින් සිදු කෙරුණා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා කතරගම ගොස් මහා සංඝයා වහන්සේගේ ආශිර්වාද ලැබ ආගමික වතාවත්වල නිරත වුණා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා කිරිවෙහෙර විහාරාධිපති රුහුණු මාගම්පත්තුවේ ප්‍රධාන සංඝනායක පූජ්‍ය කොබවක ධම්මින්ද ස්වාමින් වහන්සේ බැහැදැක ආශිර්වාද ලබා ගත්තා. ඉන්පසුව කිරිවෙහෙර අභිහස පැවති ආගමික වතාවත්වලට එක්ුණා. මහසෙන් දේවාලයේ පූජා කටයුතු වලටද අග්‍රාමාත්‍යවරයා සහභාගී වුණා. කතරගම මහදේවාලයේ අභිහස අෂ්ටඵල බෝධින් වහන්සේ වැඳ පුදාගත් අග්‍රාමාත්‍යවරයා කතරගම ගණදේවාලයේ ආගමික වතාවත්වලට එක්ුණා. අනතුරුව කතරගම අභිනවාරාම විහාරස්ථානයේ වෙතද මහින්ද රාජපක්ෂ මැතිතුමා පැමිණියා. එෙහිදී රුහුණු මාගම්පත්තුවේ ප්‍රධාන අධිකරණ සංඝනායක පූජ්‍ය කපුගම සරණතිස්ස ස්වාමින් වහන්සේ බැහැදැක ආශිර්වාද ලබා ගත්තා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා කතරගම මහදේවාලයේ ප්‍රධාන තේවාවන්ට සහභාගී වෙමින් පූජා කටයුතු වලටද සහභාගී වුණා. මේ අතර අග්‍රාමාත්‍යවරයාගේ මෑණියන් වන දන්දිනා සමරසිංහ දිසානායක මහත්මියගේ 33 වන ගුණසමර උත්සවයටද අග්‍රාමාත්‍යවරයා සහභාගී වුණා. ගුණසමර උත්සවයේ පැවැත්වුනේ ඇමිලිපිටියේදී. රාජපක්ෂ පවුලේ ඥාතීන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. ගැබිනි මවරුන් සඳහා පෝෂණ මළු බෙදා දීමක්ද සිදු කෙරුණා. ඇමිලිපිටියේ නාගරික මන්ත්‍රී රුවන් පතිරණ මහතා මෙම උත්සවය සංවිධානය කර තිබුණා. මේ අතර වලස්මුල්ල ජාතික පාසලේ 2018 කලා හා සාහිත්‍ය උළෙලටද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා සහභාගී වුණා. දරුදැරියන්ගේ දක්ෂතා එළිදැක් වූ මෙම උළෙලට අධ්‍යාපන හා උසස් අධ්‍යාපන අමාත්‍ය විජේදාස රාජපක්ෂ මහතා ඇතුළු විශාල පිරිසක් එක්ව සිටියා. විශිෂ්ට දක්ෂතා දැක් වූ ප්‍රවීණ කලාකරුවන්ටද මෙහිදී සම්මාන පිරිනැමුණා. ලබන 16 වනදා වෙනුවට ඉදිරි සතියේදී පාර්ලිමේන්තුව කැඳවීමට ජනාධිපතිතුමාගේ අවධානය යොමු කර වූ බව කතානායක කරු ජයසූරිය මහතා පාර්ලිමේන්තුව සංකීර්ණයේ අද පැවති මාධ්‍ය හමුවකදී සඳහන් කළා. එක්සත් ජාතික පක්ෂයේ කියා සිටියේ එය පක්ෂ නායක රැස්වීමක් බවයි. ජනාධිපතිතුමාත් මාත් අතර පැයකමහක පමණ කාලයක් සුහද සාකච්ඡාවක් තිබුණා. අප ඉදිරිපත් කළ කාරණේ අවධානය යොමු කොට පාර්ලිමේන්තුව 16 වනදා කැඳවීම වෙනුවට ලබන සතියේම කැඳවීමට ඇති හැකියාව ගැන අවධානය යොමු කිරීමට එතුමා ඉදිරිපත් වුණා. ඊපස්සේ උදේ 10:30ට පමණ එතුමා මට කතා කරලා නොවැම්බර් 7 වෙනි බදාදා පාර්ලිමේන්තුව කැඳවීම බාට ඒසයි එක්සත් ජාතික පක්ෂයේ නියෝජනායකවරයා හැටියට ප්‍රකාශ කරන්න ඕන. අපේ පක්ෂයේ සෑම සිළු දෙනාම එක මතයක තනි මතයක සිටිනවා. අපේ ආණ්ඩුවේ අපේ අරුවත්තුමා ප්‍රතිදාපේක අස්කරපේක අපේ කැබිනට් මණ්ඩලයේ අස්කරපේක පිළිගන්නට බෑ. ඒ වගේම මේ පාර්ලිමේන්තුව ඉතාමතා කල්දාපේක පිළිගන්නට බෑ. ලබන 7 වනදා පාර්ලිමේන්තුව කැඳවන බවට ගැසට් නිවේදනයක් නිකුත් කර ඇද්දැයි රජයේ ප්‍රවෘත්ති අධ්‍යක්ෂ ජෙනරාල් නාලක කළුවේ මහතාගෙන් අපවිමසීමක් කළා. ඔහු සඳහන් කළේ එවැනි ගැසට් නිවේදනයක් තවමත් නිකුත් කර නැති බවයි. මේ අතර අග්‍රාමාත්‍ය කාර්යාලයේ අද පැවති මාධ්‍ය හමුවකදී පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් කිහිප දෙනෙකු අදහස් පළ කරමින් කියා සිටියේ කතානායක කරු ජයසූරිය මහතා පාර්ලිමේන්තුවේ කැඳවා තිබුණේ පක්ෂ නායක රැස්වීමක් නොව කමිටු රැස්වීමක් බවයි. අද එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තුවේ කමිටි රූම් එකක ඔවුන්ගේ බහුතරය පෙන්නනවායි කියලා මම හිතනවා එහෙම අවශ්‍යතාවයක් නැහැ පාර්ලිමේන්තුව තුල බහුතරය පෙන්නන්න තියෙනවා නම් තියෙන්නේ සභාගර්භයේ හැබැයි කමිටි කාමරයකට වෙලා අපිට මෙච්චරක් ඉන්නවායි කියලා යෝජනාවක් ඉදිරිපත් වෙනවා අජිත් පී පෙරේරා මන්ත්‍රීතුමා ඒක ස්ථීර කරනවා චම්පික ඒක හරියට පාර්ලිමේන්තුවේ ක්‍රියාදාමයක් වගේ පෙන්නන්න උත්සාහ කරනවා රටේ ජනතාවට එහෙම පෙන්වන්න ඕන නම් අප පෙන්වන්න සිදු වෙන්නේ පාර්ලිමේන්තුව තුල මිසක් පාර්ලිමේන්තුවේ පිට කොමිටි කාමරයක නෙමෙයි මේකට පැමිණියයි කිව්ව 119 දෙනෙක් මෙන්න ලයිස්තුව පැම්ප්‍රේතර දානි තුමාගේ සහතික පිටපත මේ මෙතන තියෙන්නේ 107යි
මේ 107න් 12 දෙනෙක් TNA සමාජය. ඒක දෙදෙනෙක් ජනතා විමුක්ති පෙරමුණේ සමාජිකයන්. එතකොට අවසාන වශයෙන් ඉතුරු වෙන්නේ බොහෝ දුරට 83 දෙනයි එක්සත් ජාතික පක්ෂයේ මේ ලයිස්තු අනෝයි. පාර්ලිමේන්තුව කැඳවන්න කියලා කියපු නිසායි මන්ත්‍රීවරුද පාර්ලිමේන්තුවට කැඳෙව්වේ. එහෙම නැත්නම් රනිල් වික්‍රමසිංහ අගමැතිවරට සහාය පිණිස නෙමෙයි. රනිල් වික්‍රමසිංහ අගමැතිවරට සහාය පිණිස කැඳෙව්වා නම් එතුමා එතන ඉන්න එපයි. එතුමාගේ මූණ දැක්කම කවුරුත් සහයෝගය දෙන්නේ නැති නිසා තමයි එතුමා ආවෙත් නැත්. පැහැදිලිව බහුතර බලය අපට තියෙනවා. දැන් ඔයා ආපු අයගෙනුත් ඔබට බලා ගන්න පුළුවන්. ඔය කණ්ඩායම් රැස්වීමට ආපු නැති අය අද කී දෙනෙක් කවස්සනකොට ජනාධිපතිරෙදි දිරුන් දෙයිද කියලා අපට දැක බලා ගන්න පුළුවන්. මේ රටේ අලුත් ආණ්ඩුවට විරුද්ධව කුමන්ත්‍රණයක් දියත් කරලා තිබෙනවා. කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී රනිල් වික්‍රමසිංහ මැතිතුමා ඇතුළු කණ්ඩායමක් රජයට විරුද්ධව කුමන්ත්‍රණය කිරීම බරපතල වරදක්. ඒ රාජ්‍ය විරෝධී කුමන්ත්‍රණයට ඉතින් සමහර තානාපති කාර්යවල සහයෝගය හම්බවෙනවා ඇති. රාජ්‍ය විරෝධී කුමන්ත්‍රණයක හවුල් වෙන සෑම කෙනාටම ලැබෙන්නේ රාජ්‍ය විරෝධී කුමන්ත්‍රණ කරුවන්ට ලැබෙන දඬුවමයි. ඒක මේ හිටපු අගමැතිද ආරම්මණ කතන්දරේ ඉන්නේ නැහැ. අපි ඉල්ලා හිටිනවා එක්සත් ජාතික පක්ෂයේ ඉන්න මන්ත්‍රීවරුන්ගෙන්. එයා සමහර අය ඉන්නේ ඉතාම කනස්සල්ලෙන් මේ අගමැතිතුමත් එක්ක වැඩ කරන්න බෑ කියන තැන. ඉතින් ඒ නිසා අපි එයාගෙනුත් ඉල්ලා හිටිනවා කරුණා කරලා දැන්වත් නිවැරදි තැනට එකතු වෙන්න. හෙට උදේ වෙනකොට බලා ගන්න පුළුවන් මේ බලය කොයි පැත්තටද හරියට ස්ථාවර මාරු වෙන්නේ කියලා. ඒක වෙන බව දන්න හන්ද තමයි ඒක නොවෙන්න මානසික යුද්ධයක් දියත් කරනවා. පාටලී චම්පික රණවක මහත්තයා යනවා නීති විරෝධී විදියට අමාත්‍යංශ ගර්භය ඇතුළට. ගිහිල්ලා ඇත්තටම ලොකු කතාවක් කරාට එතන තිබුණා ලිපිගොනු වගේක් එයා ගෙනියන්න ඕන. අනවසර ලෙස අනුමැතියින් දීපු බොහෝ ව්‍යාපෘති වල ලිපිගොනු වගේක්. ඒවට කරගෙන යන ඊට පස්සේ සේවකයෝ හූ තියලා එළවල දැම්මා. අන්තිමට හූ පාරකාගෙන ගියා. ඒ නිසා අපි මේ රටේ පොදු ජනතාවගෙන් කියන ඉතා ඕනකමින් ඉල්ලනවා මේ පිහිටූප බලවත් පාලනය රටට සුභවාදී ජයග්‍රහණ ලබා දෙමින් තිබෙන මේ පාලනය තා ශක්තිමත්ව ඉදිරියට ගෙන යාම සිදු වෙනවා. කිසිදු චකිතයක් බියක් තියාගන්න එපා. ඒ ජයග්‍රහී තත්වය අපි අනිවාර්ය වශයෙන් ගොඩනගා ගන්න තිබෙන්නේ. ඒක ඔබට දැනගන්න පුළුවන් හෙට අනිද්ද වෙනකොට. මෙන්න දැන් ලැබුණු ප්‍රවෘත්තියක්. පාර්ලිමේන්තු මන්ත්‍රී SB නාවින මහතා සංස්කෘතික හා අභ්‍යන්තර කටයුතු හා ප්‍රාදේශීය සංවර්ධන අමාත්‍යවරයා ලෙස මීට සුළු වේලාවකට පෙර දිරුම් දුන්නා. දෙමළ ජාතික සංධානයේ පාර්ලිමේන්තු මන්ත්‍රී එස් වියලේන්ද්‍රන් මහතා නැගෙනහිර පළාත් ප්‍රාදේශීය සංවර්ධන නියෝජ්‍ය අමාත්‍ය ධුරයේ දිවුරුම් දී තිබෙනවා. පිළිතුරු හෙළ උරුමේ පාර්ලිමේන්තු මන්ත්‍රී උදය ගම්මන්පිල මහතාද අද මාධ්‍ය හමුවක් ඇඳවා අදහස් පළ කළා. රනිල් වික්‍රමසිංහ මන්ත්‍රීතුමාට සහාය පළ කරමින් මන්ත්‍රීවරුන් 117ක් අද පාර්ලිමේන්තුවේදී කථානායකතුමා හමු වුණු බවට ගරු පාච රණවක මන්ත්‍රීතුමා ප්‍රකාශයක් කර තිබෙනවා. ඒක තවත් එක් පචයක් විතරයි. මම පාච රණවක මන්ත්‍රීතුමාට අභියෝග කරනවා පුළුවන් නම් පැමිණි මන්ත්‍රීවරුන් 117 අත්සන් ලේඛනය ප්‍රසිද්ධ කරන්න කියලා. මේකේ 12 දෙනෙක් දෙමළ ජාතික සන්ධානයේ මන්ත්‍රීවරුන් දෙන්නේ ජනතා විමුක්ති පෙරමුණේ මන්ත්‍රීවරුන්. මේ අයගේ ඉල්ලීම වුණේ පාර්ලිමේන්තුව යලි කැඳවන මෙන් කථානායකතුමාගෙන් ඉල්ලීමක් කරන්න. එතකොට රනිල් වික්‍රමසිංහ මන්ත්‍රීතුමාට පාර්ලිමේන්තුවේ බහුතර බලය තිබෙනවා කියලා ප්‍රදර්ශනය කරන්න ගොස් අවසානයේදී සිද්ධ වුණේ එතුමාට පාර්ලිමේන්තුවේ බහුතර බලය නැති බව රටට ප්‍රදර්ශනය කිරීම පමණමයි. ජනතා විමුක්ති පෙරමුණ මෙතෙක් කිසිදු පක්ෂයකට සහය දෙන බවට තීරණයක් ගෙන නැතැයි අවධාරණය කරනවා. ඇතැම් සමාජ ජාල මාධ්‍යවල ගෙන යන ප්‍රචාර මුළුමනින්ම අසත්‍ය බවයි පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් මහතා කියා සිටියේ. ජනතා විමුක්ති පෙරමුණ රනිල් වික්‍රමසිංහ මහතාට සහය දෙනවා කියලා ඉතාම වැරදි ප්‍රවෘත්තියක් ලංකාදීප වෙබ් අඩවියේ පළ වෙලා තියෙනවා. ජනතා විමුක්ති පෙරමුණ එහෙම දෙයක් කිසිම තැනකදී කියලත් නැහැ, එහෙම දෙයක් වෙන්නෙත් නැහැ. අපි රනිල් වික්‍රමසිංහ මහතාට විරුද්ධව විශ්වාස භංගයේදී ඡන්දය පාවිච්චි කරපු පක්ෂය. ඒ වගේම අපේ ස්ථාවරය වෙන්නේ මේ කරපු වැඩේ ව්‍යවස්ථා විරෝධී, එය වෙනස් කරගීම සඳහා අපි ජනාධිපතිවරයාට බල කරනවා. මේ ප්‍රශ්නය විසඳ ගන්න පාර්ලිමේන්තුව වහාම කැඳවන්න කියන බලකිරීම අපි කරනවා. කවුරුත් නොසිතන පිරිසක් තවදුරටත් නවරජය සමග එක්වනු ඇති බව අමාත්‍ය නිමල් සිරිපාද සිල්වා මහතා ප්‍රකාශ කළා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පැවැත්වූ මාධ්‍ය හමුවකට කිමෙන්න මාතවරයා මෙම අදහස් පළ කළා. අගමැතිතුමාගේ බලාපොරොත්තුව මුදල් ඇමතිවරයා වශයෙන් අතුරු ගිනුමක් ගෙනල්ලා රට ඉදිරියට ගෙනියන්න කථානායකතුමා මහින්ද රාජපක්ෂ ශ්‍රී ලංකාවේ නීතියානුකූල අගමැතිවරයා වශයෙන් බාර අරගෙන තියෙනවා. ඒ ආකාරයෙන්ම රනිල් වික්‍රමසිංහ මැතිතුමා වයින් කළා. එතන වාඩි වෙන්න ඉඩකඩ සලස්සන බවට පොරොන්දු වුණා කථානායකතුමා. ඒ ගත පිළිගැනිල්ල නිෂ්ප්‍රභ කළ හැක්කේ පාර්ලිමේන්තු තුල ගේන විශ්වාසභංග යෝජනාවකින් පමණයි. ඒකට අපි වය නැහැ. අපි අවශ්‍ය අවස්ථාවේදී අවශ්‍ය ප්‍රමාණය පෙන්වන්න තමුන්වාසලා නොහිතන ප්‍රමාණයක් නොහිතන අය රජයට සහභාගී වීම සඳහා පැමිණෙනවා.
දැන් අදත් දකින්නට පුළුවන් වෙයි. අමාත්‍ය මහින්ද සමරසිංහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ තරුණ පෙරමුණේ සභාපති ශාන්ත බණ්ඩාරයන මහතුරුන්ද මෙම මාධ්‍ය හමුවේදී අදහස් දැක්වුවා. තුරුගිනුම ඉදිරිපත් කරන්නටත් කලින් බඩු මිල අඩු කරන් දැන් පටන් ගන්න තියෙනවා. අතුරු ගිනුම් වාර්තාව ඉදිරිපත් කරපු අවස්ථාවේදී තවත් සහන එතුමා ප්‍රකාශයට පත් කරයි. මේ වෙනකොට ඉන්දියාවේ මහ කොමසාරිස්තුමාව ධාන්‍යයේ මහ කොමසාරිස්තුමාව හම්බුණා. බලාපොරොත්තු වෙනවා ඉදිරි සතියේ තවත් තානාපති කාර්යාල ගණනාවකට යන්න. ඒ වගේම එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ඒ නිත්‍ය නියෝජිතයන්ගේ කාර්යාලවලටත් ගිහිල්ලා ඒවව දැනුවත් කරන්න අපි මූලික ආයතනවලටත් අත් වශයෙන්ම පසුව යන්න අපි අදහස් කරගෙන ඉන්නවා. ඉතින් ගිහිල්ලා එක එක තානාපතිවරු හම්බ වෙලා විදේශ නියෝජිතව හම්බ වෙලා එක එක දේවල් ඒ ආයගේ පැත්තෙන්ම පමනක් මැදිහත්ව කතා කරන්නේ නැතුව ඉදිරිපත් කරලා මේ අවුල් සහගත තත්ත්වයක් අපේ රටේ ඇති කරන්න කටයුතු කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඒ නිසා අපි කියනවා ප්‍රජාතන්ත්‍රවාදය ගරු කරනවා නම් උසාවියට යන්න නැත්නම් පාර්ලිමේන්තුවේ තුල ඔප්පු කරන්න. ඒක කරන්න ක්‍රමවේද තියෙනවා. ඒව තහනම් කරන්නේ නැහැ. එකට කඳවුරු බඳින්න පාර්ලිමේන්තුව අසලදී මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා රැකපු අයයි මහින්ද රාජපක්ෂ මැතිතුමා රැකපු අයයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය රැකපු අයයි පොදුජන පෙරමුණ රැකපු අයයි සියලු දෙනාම රට රකින්න පස්වෙනි දඩ අපි එකට කඳුරු බඳිනවායි කියන එක බොහොම පැහැදිලිව කියනවා. සිංහල දමිළ මුස්ලිම් බර්ග ඇතුළු සියලු ජන කොටස්වල ජන ගඟක් මහින්ද රාජපක්ෂ මැතිතුමාටත් ඒ වගේම මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාටත් ඉදිරි වැඩ කටයුතු සාර්ථක ගෙනියන්න ඒ ශක්තිය දෙන්න අපි රොදබඳිනවායි කියන එක බොහොම පැහැදිලිව මතක් කරන්න කැමතියි. රජයක් ලෙස පාර්ලිමේන්තුවේදී බහුතර බලය පෙන්වීමට සූදානම් බව පාර්ලිමේන්තු මන්ත්‍රී ශ්‍රේහාන් සේමසිංහ මහතා පවසනවා. රටම රකින්න ජනවේගයේ නමින් නොවැම්බර් 5 වනදා පැවැත්වීමට නියමිත රැලිය සහ වත්මන් දේශපාලන තත්ත්වය පිළිබඳව නෙළුම් මාවතේ පැවති මාධ්‍ය හමුවකට එක්වීමෙන් ඒ මහතා මේ බව පැවසුවා. පාර්ලිමේන්තු මන්ත්‍රී ඉන්දික අනුරුද්ධ මහතාද මෙහිදී අදහස් පළ කළා. අරලිය ගහ මන්දිරේ රැඳී සිටීම එතුමාලගේ පක්ෂය ඇතුලේ තියෙන අර්බුදය. සජිත් පෙළද, රනිල් පෙළද, චම්පික පෙළද, රාජිත පෙළද කියන මේ සියල්ල ඇතුලේ තියෙන අර්බුදයක ප්‍රතිඵලයක් තමයි අද අරලිය ගහ මන්දිරේ ඇතුලේ තියෙන්නේ. අරලිය ගහ මන්දිරේ තියෙන ප්‍රශ්නය අගමැති ධූරය සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්නයක් නෙවෙයි. එක්සත් ජාතික පක්ෂයේ නායකත්වය සම්බන්ධයෙන් ප්‍රශ්නයක්. රටේ ජනතාවගේ දුක හඳුනන සුසංයෝගයක් අද එකතු වෙලා තියෙනවා. අපි මේ එකතු කරගත්තු සහ එකතු කරගන්න යන කිසිම පුද්ගලයෙක් වෙනුවෙන් මේ වෙනකන් තම දොයිතුවක් වියදම් කරලා නැහැ. වියදම් කරන්නෙත් නෑ. හැබැයි අද එක්සත් ජාතික පක්ෂයේ ඇතුලේ ඉන්න උදවියම කතා කරලා කියනවා මහ බැංකුවෙන් ගත්ත කීයක් හරි දීලවත් අපිට ගන්න බැරිද කාව හරි. සජිත් ප්‍රේමදාස මහත්මයා උපක්‍රමශීලීව නායකත්වයේ හඹා යනවා. එක්සත් ජාතික පක්ෂණ ආදරය කරන පාක්ෂිකයෝ මේ වෙද්දී ඉල්ලනවා සජිත් ප්‍රේමදාසර නායකත්වයේ දෙන්න කියලා. රටම රකින්න ජනවේගය පිළිබඳ පාර්ලිමේන්තු මන්ත්‍රී ශේහාන් සේමසිංහ මහතා අදහස් දැක්වුවා. පස්වෙනිදා රට රකින්න ජන මහිමේ නමින් දවන්ත රැලියක් අපි වර්තමාන ආණ්ඩුවට අලුත් ආණ්ඩුවට සහයෝගය පළ කරන්න පාර්ලිමේන්තුව අසල සංවිධානය කළා තියෙනවා. ඒ සම්බන්ධයෙන් රටට ආදරය කරන සියලුම දෙනාට අපි ආරාධනා කරනවා රට රැකීම වෙනුවෙන් පස්වෙනිදා පාර්ලිමේන්තුව අසලට රැස් වෙන්න කියන ඉල්ලීම ඉතාම ගෞරවයෙන් අපි මේ අවස්ථාවේදී කරනවා. අගමාත්‍ය කාර්යාලයේ ලිපි ශිර්ෂ උපයෝගී කරගැනීමෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී සාගල රත්නායක මහතා නිකුත් කර ඇති නිවේදනය ප්‍රතික්ෂේප කරන බව අගමාත්‍ය මාධ්‍ය ලේකම් රොහන් වැලවිට මහතා සඳහන් කරනවා. නිවේදනයක් නිකුත් කරමින් වැලවිට මහතා මෙව අදහස් පළ කළා. රාජ්‍ය නායකයා ලෙස ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා නව අගමාත්‍යවරයා වශයෙන් මහින්ද රාජපක්ෂ මැතිතුමා පත් කළා. ජනාධිපතිතුමා අගමැති ලේකම්වරයාද පත් කළා. එවැනි තත්ත්වයක් යටතේ අග්‍රාමාත්‍ය කාර්යාලයේ ලිපි ශීර්ෂයක් භාවිත කරමින් පාර්ලිමේන්තු මන්ත්‍රී සාගල රත්නායක මහතා නිකුත් කර ඇති නිවේදනය කිසිදු වළංගු භාවයක් නැති සාවාද්‍ය තොරතුරු ඇතුළත් එකක් බවයි වැලිවිට මහතා පෙන්වා දෙන්නේ. අග්‍රාමාත්‍ය කාර්යාලයේ ලිපි ශීර්ෂයක් භාවිත කරමින් අග්‍රාමාත්‍ය කාර්යමණ්ඩල ප්‍රධානියා ලෙස හඳුන්වා ගනිමින් සාගල රත්නායක මන්ත්‍රීවරයා පෙනී සිටීම මුළුමනින්ම නීති විරෝධී බව රොහන් වැලිවිට මහතා නිකුත් කර නිවේදනය දැක්වෙනවා. සාගල රත්නායක නමින් නිලධාරියෙකු අග්‍රාමාත්‍ය කාර්යාලයේ සේවය කරන්නේ නැති බවද එම නිවේදනයේ වැඩිදුරටත් සඳහන්. එක්සත් ජාතික පක්ෂ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ආරක්ෂාව පිළිබඳ පෞද්ගලිකව සොයා බැලීමට හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා ඊයේ අරලියගහ මන්දිරයට ගොස් තිබෙනවා.
ගෝඨාභය රාජපක්ෂ මහතා මේ පිළිබඳව ඊයේ දිනේදී එහිගොස් සාකච්ඡා කළ බවයි වාර්තා වන්නේ 2015 ජනවාරි 9 වනදා ජනාධිපතිවරණයේ පරාජයෙන් පසු හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා අරලියගහ මන්දිරින් ආරක්ෂාකාරීව ඉවත් වීමට අවශ්‍ය කටයුතු එවකට අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සිදු කළා ඒ ආකාරයෙන්ම හිටපු අග්‍රාමාත්‍යවරයාගේ ආරක්ෂාව පිළිබඳ ඊයේ අරලියගහ මන්දිරට ගිය හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා සියලු කරුණු සොයා බැලූ බවයි වාර්තා වන්නේ ඉදිරියේදීත් හිටපු අග්‍රාමාත්‍ය ආරක්ෂාව පිළිබඳ ගතියුතු සීලු ක්‍රියාමාර්ග පිළිබඳව මෙහිදී සාකච්ඡා කර තිබෙනවා හිටපු අග්‍රාමාත්‍යවරයාගේ ආරක්ෂාව පිළිබඳ අවශ්‍ය පියවර ගැනීමට ආරක්ෂක අංශමින්ම ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමාද දැනුවත් කිරීමට මෙහිදී හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා පියවර ගත්තා හිටපු අග්‍රාමාත්‍යවරයාට හෝ පැවති ආණ්ඩුවේ මැති ඇමතිවරුන්ට හෝ එක්සත් ජාතික පාක්ෂිකින් කිසිවෙකුට සිදු වූ දේශපාලන වෙනස තුළින් හිරිහැර සහ අනත්තේටම් සිදුවීමට ඉඩ නොතිබීමටයි මෙහිදී සාකච්ඡා කෙරුණේ එක්සත් ජාතික පක්ෂය අද වන විට මාධ්‍ය සංදර්ශන පවත්වමින් සිටින බව සංචාරක හා වනජීවී නියෝජ්‍ය අමාත්‍ය ආනන්ද අලුත්ගමගේ මහතා පවසනවා කොළඹදී මාධ්‍ය වේදින නගු ප්‍රශ්නවලට පිළිතුරු ලබා දෙමින් ඒ මහතා මෙම අදහස් පළ කළා අපිත් බොහොම පැහැදිලිව කියන්නේ ජනාධිපතිතුමාට පාර්ලිමේන්තුව කැඳවන්න. ඒ වගේම මහමැතිවරණයක් කැඳවන්න. එතකොට ජනතාව මේ උත්තර ටික හදලා දෙයි. අද එක්සත් ජාතික පක්ෂය මාධ්‍ය සංදර්ශන පවත්වනවා 109ක් ගෙන්නගෙන. අද ඒගොල්ලන් ගේත් මොනවා හරි දෙයක් ඉතුරුලා තිබ්බනම් ඒකත් විනාශ කරගත්තා. විජේවීර සහෝදරයා ඇතුළු සියලු කණ්ඩායම් ඝාතනය කිරීමේ සහ ඒ මහා දවැන්ත විනාශය සිද්ධ කරේ එක්සත් ජාතික පක්ෂය ඒ කාලේ. ඒ නිසා ජනතාව විමුක්ති පෙරමුණ එකතු වෙනවා නම් මහා විනාශයක් තමයි ජනතාව විමුක්ති පෙරමුණ ප්‍රපත්ත මේකෙන් සිද්ධ වෙන ඉන්ධන මෙන්ම අත්‍යවශ්‍ය පාරිභෝගික භාණ්ඩවල මිල වහාම ක්‍රියාත්මක වන පරිදි අඩු කිරීමට රජය ඊයේ තීරණය කළා. පීඩාවට පත්ව සිටි ජනතාවට සහන ලබා දෙන බවට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා හා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා කළ ප්‍රකාශයට අනුව මෙම මිල අඩු කිරීම සිදු කළා. මේ සම්බන්ධයෙන් ජනතාව රජයට සිය ප්‍රසාදය පළ කරනවා. මහින්ද රාජපක්ෂ මහත්තයා නැවත පැමිණීමෙන් අපේ දුප්පත්කම නැති වෙනවා අපි තීව්‍ර රසා කරලා තමයි ජීවත් වෙන්නේ තෙල් මිල අඩු කිරීම සම්බන්ධයෙන් ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා බයක් හැකක් නැතුව මේ වගේ සල්ලි අපිට අරගෙන ජීවත් වෙන්න පුළුවන් තෙල් මිල ඊයේ මැදි පරාත්‍රි සිට අඩු කරලා දෙනවා බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා නව අග්‍රාමාත්‍යතුමාට ගොඩක් සතුටුයි ඉතින් ඒ පාඩු නැතුව තියෙන දුවා ගන්න පුළුවන් ඉතින් ඉස්සරහ නම් ඉතින් පාඩුව තමයි දැන් කොහොඳයි අගමැතිතුමා ඉතින් අපි ගොඩක් සතුටු වෙනවා ඒ අම්බෙච් එක තමයි අපිට මේ සහනේ හම්බුනේ නැත්තම් මේක තාමත් ඒ තෙල් මිල එන්නෙන්නම යනවනේ අපි සංචාරක ව්‍යාපාරය කරන්නේ ඉතින් හැදෙන ගහේ දලු කඩනවා වගේ හැමදාම කරේ අපෙන් බදු ගන්න එක අනිත් එක තෙල් මිල අපිට තෙල් මිලත් එක්ක දිහරි ප්‍රශ්නයක් වෙලා තිබුණා කොහොමුණත් අපේ රට බේරගත්තු නායකයා වෙච්ච මහින්ද රාජපක්ෂ මැතිතුමා පත් වෙච්ච එක ගැන අපිට තියෙන අසීමිත සන්තෝෂයක් ජයෙන් ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඊයේ රාත්‍රී 12 ඉඳන් අඩු කරා අපි මිල මේ 145ක් දෙනවා පෙට්‍රල් එකේ ඩීසල් එකේ දෙනවා 116ට දෙනවා මේ ලැබිච්ච හැම දෙයක්ම මං හිතනවා පොඩි මිනිහට ලැබිච්ච ලොකු ජයග්‍රහණයක් කියලා රටේ පොඩි මිනිහා තමයි හැම ගුණයක් වශයෙන් බලනකොට කුස්සියේ බඩු මිල. අදිනදා ජීවන වියදම බලද්දී පහුගිය රජයත් එක්ක සංසන්දනය කරද්දී අපට අකිතාම සහනයක්. අපි එදා වේල ජීවත් වෙන ගම්වල මිනිස්සු බොහොම අඩුපාඩු තිබිච්ච යුගයක් තිබුණේ. ඒ යුගේ නිමා කරලා තුමා නවග්‍රාමාත්තුමා ගන්න වැඩපිළිවෙල ඉතාමත් අගේ කොට සලකනවා. ගිය ආණ්ඩුවට වඩා නම් මේ ආණ්ඩුවේ අපිට සහනයක් කරලා තියෙනවා. මේ වත්මන් ආණ්ඩුව හුඟක් දුප්පත් මිනිස්සුන්ට සහනයක් කරලා තියෙනවා. අපි ඒක ගැන මේ ආණ්ඩුවට ප්‍රශංසා කරනවා. ඉස්සරහටත් හොඳ විදියට යයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. වත්මන් ජනාධිපතිතුමයි අගමැතිතුමයි එකතු වෙලා ඇත්තටම ගත්ත ක්‍රියාමාර්ග ගැන අපි සතුටු වෙනවා. බඩු මිලත් දැන් අඩු වුණා. දුප්පත් ජනතාව ඇත්තටම ගොඩක් පීඩිත තත්ත්වයට පත් වෙලා හිටියේ මේ ප්‍රශ්නත් එක්ක. දැන් ඇත්තටම රටට හොඳ කලක් උදා වේ කියලා අපි බලාපොරොත්තු වෙනවා. මේනකන් රට ඇත්තටම ගියේ අගාධයකට වගේ. දැන් නම් අපේ අධිකරු ජනාධිපතිතුමයි අගමැතිතුමයි එකතු වෙලා රට ස්වයංපෝෂිත කරයි කියලා හිතෙනවා. දෙම ගොඩක් සතුටු වෙනවා. මේ අපිට ලබා දුන්න මේ සහනය පිළිබඳව. ජීවන බර අඩු කරලා අප ජනතාව වෙනුවෙන් ඔබ දෙදෙනා නැගීසිරිලා අගාධයට යන මේ මොහොතේ ශ්‍රී ලංකාව වෙනුවෙන් පෙනී සිටීමේ වෙනුවෙන් ඔබ දෙදෙනාට මගේ හෘදයාංගම ස්තුතිය පුද කරනවා. ගොවි පුත්තු දෙන්නේ රට කරන අවස්ථාවක ජනතාවගේ බලාපොරොත්තුවක් වුණා පෝර සහන ආධාරය ලබා දීලා මේ රට කෘෂිකාර්මයෙන්
දියුණු කරන්න අවස්ථාවක් ලැබෙයි කියලා මේ වෙනකොට පොහොර සහන ආධාරය ලබා දීලා තියෙනවා ඒක ජනතාවගේ පැතුමක් ඉටුවීමක් මෞබිම වෙනුවෙන් වනවිරුගෝ සනුදහනේ මේජ අජිත් ප්‍රසන්න මහතා ඇතුළු කිහිප දෙනෙකුට අරලියගහ මන්දිරය අසල දෙසිදු වූ මර ප්‍රහාරය සම්බන්ධයෙන් කඩිනමින් නීති ක්‍රියාත්මක කරන්නයි මෞබිම වෙනුවෙන් වනවිරුගෝ සනුදහනය ඉල්ලා සිටිනවා මෞබිම වෙනුවෙන් රණවිරු වූ සංවිධානයේ මේජ අජිත් ප්‍රසන්න මහතා ඇතුළු කිහිප දෙනෙකුට අරලියගහ මන්දිරයේ ඉදිරිපිටදී මෙර ප්‍රහාරයක් එල්ල වුණේ ඊයේ දිනේදී එක්සත් ජාතික පක්ෂයේ මහජන නියෝජිතයින් කිහිප දෙනෙකු ප්‍රහාරයට සම්බන්ධ බවයි ඒ මහතා ප්‍රකාශ කළේ මේ වන විට අජිත් ප්‍රසන්න මහතා කොළඹ ජාතික රෝහලේ හදිසි අනතුරු අංශයේ ප්‍රතිකාර ලැබමින් සිටිනවා අපිට මේ වෙලාවේ දැඩි ප්‍රශ්නයක් තියෙනවා ඊයේ දවසේ මේ සිදුවීම වෙලා සියලුම සාක්ෂි තියාගෙන පොලිස්පතිතුමා මේ වෙනකන් රෝහල් ගත වෙලා ඉන්න නීතිඥ මේජර් අජිත් ප්‍රසන්න වෙනුවෙන් සාධාරණ ඉෂ්ට කරන්න මේ මන්ත්‍රීවරු දෙන්නවත් ඕනතරම් CCTV කැමරා තියෙන වර්ලිගහ මන්දිරයේ ඉස්සරහා මේ වෙනකන් කිසිම දෙයක් කරලා නැහැ ඔහු තාම රෝහලේ පොලිස්පතිතුමනි ඔබතුමා අද දවස ඇතුළත අනිවාර්යයෙන්ම මේ අය අත්අඩංගුවට ගත්තේ නැත්නම් සියලුම රණවිරු සංවිධාන සූදානම් පොලිස්පති කාර්යාලය අපි වටලන් මේ ගැහුවේ ආබාධ රණවිරු එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව හැමදාම හාමුදුරුවන්ගෙන් පලිගන්නවා රණවිරුවන්ගෙන් පලිගන්නවා ඉතාමත් කනගාටුදායකයි මේ ඇතිවෙච්ච සිද්ධිය මේ ප්‍රහාරයට ලක් වුණු තැනැත්තා ආබාධිත රණවිරුවෙක් නීතිඥවරයෙක් එවැනි නීතිඥවරයෙකුට ආබාධිත රණවිරුවෙකුට මේ ආකාරයෙන් මැති ඇමතිවරු එකතු වෙලා දරුණු ලෙස ප්‍රහාරයක් එල්ල කිරීම ප්‍රජාතන්ත්‍රවාදයේද කියන දේ අපි අහන්නට කැමතියි මේ තත්ත්වය අපි නීති සංවිධාන ජාතික එකමුතු විදිහට දැඩි ලෙස එලා දක්වන හිටපු අමාත්‍ය රාජිත සේනාරත්න මහතා නව රජයට සම්බන්ධ කර නොගන්නා ලෙස ඉල්ලමින් දිවයිනපුර රෝහල්වල සේවකයන් අද දැවැන්ත විරෝධතා ව්‍යාපාරයක නිරත වුණා. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේද ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමාට ලිපියක් යොමු කරමින් ඉල්ලා සිටියේද අමාත්‍ය රාජිත සේනාරත්න මහතා කිසිසේත් නව රජයට සම්බන්ධ කර නොගන්නා ලෙසයි. රාජිත සේනාරත්න මහතා විසින් පසුගිය වසර 3ක කාලය තුල සෞඛ්‍ය ක්ෂේත්‍රයටත් පොදුවේ රටේ ස්ථාවරව පවතින පද්ධතියට සිදු කළ විනාශකාරී බලපෑමත් අද වෙන විට රටේ සමස්ත ජනතාවගේ විරෝධයට පත්ව ඇති බව රජයේ වෛද්‍ය සංගමයේ නිකුත් කළ නිවේදනයේ සඳහන් වෙනවා. හිටපු සෞඛ්‍ය අමාත්‍ය රාජිත සේනාරත්න මහතාගේ ක්‍රියාකාරකම් පිටුපස සිටින දෙස් විදෙස් බලවේග හඳුනා ගැනීම සමස්ත රටේම ඉදිරි ගමනට ඉතා වැදගත් බවයි එම නිවේදනයේ වැඩිදුරටත් සඳහන් කර ඇත්තේ. රාජිත සේනාරත්න මහතාට විරෝධය පළ කරමින් දිවයින පුරා සිටින සමස්ත වෛද්‍යවරුන්ගේ අත්සනියුත් පෙත්සමක් ජනාධිපතිතුමාට බාර දීමට මෙවන විට කටයුතු සූදානම් කර තිබෙනවා. අපි එකහෙලා කියා සිටින ජනාධිපතිතුමාටත් පත් වූ අගමැතිතුමාටත් රාජිත සේනාරත්න සෞඛ්‍ය අමාත්‍යවරයා ලෙස පත් නොකරන ලෙස දැඩිසේ කියා සිටිනවා. රාජිතයත් දෙන්න එපා. සෞඛ්‍යනම් දෙන්න එපා. රාජිතය दूषित सौख्य मत मे अलुतापाल जनाधिपति सह गुमागे अभी बल के නාල්පිටි රෝහල ඇතුළු මුල් ලංකාවේම රෝහල් මේ සම්බන්ධයෙන් අපේ විරෝධතාවය ප්‍රකාශ කරනවා මේ අහන්න ආගමැතිතුනි මේ අහන්න පරණ හොරුන් ගන්න එපා පරණ හොරුන් ගන්න එපා සමගින් ස්වාධින රූපවාහිනී සවස 6:30 ප්‍රධාන ප්‍රතිවිකාශය නිමවට පත්වනවා. නැවතත් හමු වෙමු රාත්‍රී 10ට. www.ipnnews.lk